දන්නේවත් නැතුව ඔහේ යන්න. මම යන්නේ මගේ බයිසිකලේ නිසා කොණ්ඩේ හදාගත්තට වැඩක් නෑ කියලා හිතුණා. මොකද එළිය ටිකක් හුලං තිබුණා. මේ දවස්වල ගත වෙන්නේ සරත් සමයනේ. ඉතින් ඍතු හතරේ මං ආසම මේ සරත් සමයට. මොකද මේ ගස්වල වෙනස් වෙන පාට හරිම ලස්සනයි. රස්නෙත් නැති ලොකුවට සීතලකුත් නැති මේ කාලේ හරිම සාමකාමී බවක් හිතට දැනෙනවා. මේ දවස්වල ඉර බැහැගෙන යනකොටත් අහස හරිම ලස්සනයි. ජපානයේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මේ ගෙවන කාලෙ නම් ලේසි නැහැ. තමන්ට තමන් වෙනුවෙන් තප්පරයක්වත් වෙන් කරගන්න බැරි කාලයක් තමයි මේ ගෙවෙන්නේ. කොහෙදෝ තිබුණේ ආදරේ නොසිතූ දවසේ හමු වෙලා ඉවසා හිඳිමි හිතක් වෙනුවෙන් රන් රහසින් හෙමින් නඩමි මං සිහිනෙන් ඔබ සොයන්නම් ආදරේ මගේ පනට මං.